Hello guys. ඉතින් හැමෝම හොඳින් ඇති කියලා හිතනවා. ඉතින් අදත් පොඩි වෙනස් විදිහේ වීඩියෝ එකක් කරන්න යන්නේ. ඉතින් ඇත්තරම මේ අපි කලින් වීඩියෝ එකේ හැදුවා ඔබ්ජෙක්ට් කවුන්ට් එකක් Arduino වලින්. ඉතින් ඒකක් තියෙන නිසා මට තව පොඩි ප්‍රශ්නයක් ඇති වෙලා ඉන්නවා. ඉතින් ටිපි ටිප් කියන්නේ අපි හැමෝම කන්න කැමති කෑමක්. ඉතින් පොඩි කාලේ නම් ටිපි ටිප් කනවා. ඉතින් ටිපි ටිප් එකක ටිපි ටිප්ස් කොච්චර තියෙනවද කියලා මතක් වෙන්නේ ටිපි ටිප් එක කාලා ඉවරනාට පස්සේ. මේක කොච්චර තිබුණාද දන්නේ නැහැ නේද කියලා. ඉතින් මේ ඔන්න ඕක නිසා මට හිතුණා ටිපි ටිප් එකක ටිපි ටිප්ස් කොච්චර තියෙනවද කියලා බලන්න. ඉතින් ඊට පස්සේ මට කල්පනා වුණා අපේ ඔබ්ජෙක්ට් කවුන්ට් එක තියෙනවා. ඉතින් ඒක මම දැන් වෙනස් කරලා තියෙන්නේ ටිපි ටිප් කවුන්ට් එකක් විදිහට. ඉතින් ටිපි ටිප්ස් වර්ග ගොඩක් තියෙනවා. ඉතින් මේක තමයි ගොඩක් හැමතැනම තියෙන එක. ඉතින් මේක දෙකක් තියෙනවා. එකක් මේ පොඩි එක ආයතන මෙන්න මේ ලොකු එක. ඉතින් ඉතින් මට බලන්න ඕනේ ඇත්තටම අද මම බලන්න යන්නේ මේ ටිපි ටිප් ඇතුලේ කොච්චරක් තියෙනවද ටිපි ටිප් සහ මේ ටිපි ටිප් එක ඇතුලේ කොච්චර ටිපි ටිප් තියෙනවද කියලා. ඉතින් ඒත් එක්ක මොකක්ද කියන්න නම් මම මේක බැලුවට පස්සේ නිකුරක් සර්ටිෆිකේෂන් නම් මම තියනවා ඔයගොල්ලෝ දැකලා ඇති. ඉතින් අපේ ශ්‍රී ලංකාවේ ගොඩක් කට්ටිය බලන්නේ නැතිම දෙයක් තමයි මෙන්න මේ නියුට්‍රිෂන් ටේබල් එක. ඉතින් ඒක ගැන මට වචනයක් කියන්න හිතුණා. ඉතින් මේ නියුට්‍රිෂන් ටේබල් එක හැම කෑමකටම වගේ නියුට්‍රිෂන් ටේබල් එකක් තියෙනවා. ඉතින් ඒකේ තියෙනවා මේ කෑමවල කොච්චරක් ඒකට කාබෝහයිඩ්‍රේට් මේකද ඒකේ කොහොමද ඒකේ පෝෂණීය ගුණ ඒක කොච්චරක් කැලරි ප්‍රමාණයක් මේ තියෙනවද. ඉතින් අන්න ඒ වගේ ඉන්ෆර්මේෂන් මේ chart එකේ තියෙනවා. කියන්නේ අපේ හුඟක් කට්ටිය අපි ශ්‍රී ලංකාවේ කට්ටිය ගොඩක් මේක බලන්නේ නැහැ. ඇත්තටම කියනවා නම් පුද්ගලයෙක්ට දවසකට අවශ්‍ය වෙන කැලරි ප්‍රමාණය කියලා එකක් ඩිෆයින් කරලා තියෙනවා. ඉතින් ඒක බලන්න පුළුවන් TDEE කැල්කියුලේටර් එකේ ගිහිල්ලා ඔයාගේ උස බර ඔයා කරන දේවල් ඒවා දැම්මට පස්සේ ඔයාලට දවසට අවශ්‍ය කරන කැලරි කොච්චරක්ද කියලා බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ප්‍රමාණය ගෙවා ගත්තොත් ඔයා ඉන්න විදිහටම ඉන්නවා. ඊට පස්සේ ඒ ප්‍රමාණයට වඩා වැඩි වුණොත් ඔයා මහත් වෙනවා. අඩු වුණොත් කෙට්ටු වෙනවා. ඉතින් ඔක තමයි නියුට්‍රිෂන් ටේබල් එකේ තියෙන ගොඩක්ම වැදගත් ක්‍රම. ඉතින් සහ ඒකේ මේ තියෙන දේවල් අපි පරිභෝජනය කරන්න ඕනේ සීනි හරි කාබෝහයිඩ්‍රේට් හරි මොන හරි ඒවා පාවිච්චි කරන්න ඕනේ අපිට ගැළපෙන විදියට. ඉතින් යන්න ඒක නිසා මේ නියුට්‍රිෂන් ටේබල් එක හරි වටිනවා. ඒක බලන්න මමත් ළඟදී තමයි පුරුදු නේ හැබැයි ඒක හරි වැදගත් කියලා හිතුණු නිසා තමයි මම ඔයාලට කිව්වේ. ඉතින් එහෙනම් බලමු ටිපි ටිප්ස් යක් තියෙනවද කියලා මෙන්න මේ ෆෝන් එකේ ඉස්සෙල්ලා. ඉතින් ඔක්කොම ටික දාගත්තා. ඉතින් අපි අපේ කවුන්ටර් යූස් කරනවා කවුන්ට් කරන්න. ඔන්න guys කවුන්ටර් එකේ තියෙනවා 30යි කියලා. ඉතින් මේ පොඩි පැකට් එකක ටිපි ටිප්ස් 30ක් තියෙනවා. ඉතින් පොඩි පැකට් එකක් රුපියල් 100යි. ඉතින් ඔන්න ඔහොමයි ටිපි ටිප්ස් තිබ්බේ පොඩි පැකට් එකේ. එහෙනම් guys ලොකු පැකට් එකකට යන්න අපි බලමු ලොකු පැකට් එකේ කීයක් තියෙනවද කියලා. මේක ග්‍රෑම් 50 කලින් එක ග්‍රෑම් 20 ඉතින් මේක රුපියල් 200ක් වෙනවා. ඉතින් මේකේ කොච්චරක් තියෙනවද කියලා අපි බලමු. නැත්නම් තියෙනවා වගේ බලමු. කවුන්ටර් එක රිසෙට්. ඕකේ.
ඉතින් guys ඔන්න ඔහමයි කතාව ලොකු පැකට් එකේ තියෙනවා Tipi Tip 78ක් අපිට හම්බුණා 78ක් පොඩි පැකට් එකේ අපිට Tipi Tips හම්බුණා 30. ඉතින් මේක පොඩි ෆන් වීඩියෝ එකක් මට කරන්න හිතෙච්ච වීඩියෝ එකක්. ඉතින් මම හිතනවාම මේ වගේ වීඩියෝස් කරනවා. ඉතින් බලමු මේ වීඩියෝ එකේ කමෙන්ට්ස් කොහොමද මේ වීඩියෝ එකේ views කොහොමද කියලා බලලා මේක හොඳයි වගේ නම් ඉතින් තව මේ වගේ දේවල් තියෙනවා අපිට ඕන තරම් කවුන්ට් කරන්න අපේ කවුන්ට් එක කන්න එක පොඩ්ඩක් අපි තව ඇඩ්වාන්ස් කරගෙන අපිට පුළුවන් තව කවුන්ට් කරන වීඩියෝස් කරන්න. එහෙනම් guys ගිහිල්ලා එන්න අපි ආයෙ හම්බෙමු. bye